Yo boys, ඉතින් ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් සහ after 6 months of fucking waiting මං හිතන්නේ NTE එක ඇවිල්ලා තියෙනවා අපේ අත ළඟටම. ඉතින් අද මං හිතන්නේ 28 වෙනිදා. ඉතින් හෙට උදේ 11ට NTE එක ඔෆිෂියලි රිලීස් වෙනවා. ඉතින් ලයිව් ස්ට්‍රීම් එකක් දෙන්න මං try කරනවා. ඒ වුණත් එහෙම බැරි වුණොත් අපි වීඩියෝ එකක් දෙනවා. අනිවාර්යයෙන්ම channel එකේ වීඩියෝ එකක් දෙනවා. ඉතින් මේක ගොඩක් අය හයිප් වෙලා හිටපු ගේම් එකක් සහ ගාචා ගේම්ස් වල සුපිරියක් වෙයි කියලා හිතනවා. මේක තනිකරම GTA එක වගේ ඇනිමි GTA එකක් වගේ. දැනට අපිට ගේම් එක ස්ටාර්ට් කරගන්න විදියක් නෑ. හાર્ඩ්වෙයාර් ඔක්කොම මං අප්ග්‍රේඩ් කරලා තියෙනවා සහ අපිට ඉතින් ඔෆිෂියල් ලොන්ච් එක වෙනකන් ඉන්න වෙනවා ගේම් එක ප්ලේ කරන්න. මං අප්ඩේට්ස් ඔක්කොම දාලා තියෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම හෙට ඔයාලට NTE එකේ වීඩියෝ එකක් හම්බ වෙනවා වගේම අපි ඉස්සරහට channel එක කන්ටිනියු කරන් යන්. මේ දවස් ටිකේ පොඩ්ඩක් කරගන්න බැරි වුණා, වීඩියෝ එකක් දාගන්න බැරි වුණා. ඉතින් here we go again. Oh shit, here we go again.